බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහ සෑගිරි වන්දනා කරම්. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහ සෑගිරි වන්දනා කරම්. මේ මහා භද්‍ර කල්පයෙහි බුදු වූ ගරුතර කකුසඳ කෝණාගම කාශ්‍යප ගෞතම මුනිවර. මේ මහා භද්‍ර කල්පයෙහි බුදු වූ ගරුතර කකුසඳ කෝණාගම කාශ්‍යප ගෞතම මුනිවර. මේ පූජනීය ශාරීරික ධාතු නිදන් කර නිම කෙරූ වෙහෙර වඳිමුව මත්තක මල් පුද කර. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහ සෑගිරි වන්දනා කරම්. අප බුදුන් තෙවැනි වර ලක වැඩි උතුම් උදානය සමරා කළෝ බුදුහු මෙබිම පුෂ්පෝපහාරය. අප බුදුන් තෙවැනි වර ලක වැඩි උතුම් උදානය සමරා කළෝ බුදුහු මෙබිම පුෂ්පෝපහාරය. අපි යුගත සිරස බැඳ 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 මෙවන් විහාරය නිර්වාණ සුඛ විඳිමු තරණය කර සංසාරය. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහ සෑගිරි වන්දනා..